දුප්පත් මිනිහට තමයි වෙන්නේ. අයියෝ මගේ සල්ලි. අනේ දුප්පත් මිනිස්සයාට උදව් කරන්න කවුරුත් නැත්තෝ. සල්ලි වැටුණා. උම්මා උම්මා උම්මා. අයියෝ සල්ලි වැටුණා නේ. පාල මොකද ඔය? සල්ලි වැටුණා නේ අප්පා. සල්ලි? අනේ මල්ලි වරෙන්කො පොඩ්ඩක් උදව් කරන්න. ඈ? රුපියල් 5000 බං. අඩේ ඔය බං බං. බොරු කියන්න එපා. ඔය බං බොරු කියන්නේ. අයියෝ සල්ලි. උඹලා මොනවද බං හොයන්නේ? සල්ලි. මගේ රුපියල් 5000 වැටුණා උදේ. ඒක හොයන්නේ අඩේ හොයපන් බං. ආ 5000 වැටුණාද? හොඳ වැඩේ උඹට. උඹ මගේ සීට්ටු සල්ලි දෙන්න දැන් සල්ලි නෑ කිව්වා නේද? එහෙම කියන්න එපා හොයපන් අයියෝ සල්ලි. මේ මට ඇත්ත කියන්න පාලේ. උඹ ඔය ඇත්තමද කියන්නේ? ඇත්ත තමයි. ඈ බොරුවට වන්න මට පිස්සු තියෙනවද? ආ. හොයපන් කියව ඒ කියෙවෙන්නේ. කියන්නේ උඹ අතේ සල්ලි තියෙනවා. අනේ මගේ සල්ලි. අයියෝ මගේ සල්ලි. අප්පා. අනේ මගේ සල්ලි. නැකත් පින්නවා. එහෙට පයින්නවා, මෙහෙට පයින්නවා, එහෙට පයින්නවා, මෙහෙට පයින්නවා. මොකද අප්පා මේ සෙල්ලම් අප්පා. අනේ සල්ලි. දුප්පත් මිනිස්සුන්ටම තමයි හොරු කරනවනේ. ඔව් මේ මුගේ හොරුද කොහෙද? අපි දෙන්නම ඔහෙම. මොන කමද ඈ 5000ක් හොයන්න මෙහෙ ඉන්න මේ තම්බියක්. අප්පා. හු. අප්පා හල. ඈ? හල. දැන් මෙතන හෙව්වා හෙව්වා මෙතන නෑ. හල ඇත්තටම බ උඹේ සල්ලි වැටුනේ මෙතනද බං? මෙතනම නෙවෙයි වැටුනේ. කියපන් බලන්න උඹ ඇත්තටම උඹේ සල්ලි වැටුනේ මෙතනද? ආන් අර පැත්තේ වැටුනේ. එතන හොයන්න බෑ. එතන බැද්ද වැඩිනේ. ඒකයි මේ මෙතන හොයන්න බැරි..